ආයුබෝවන් යාළුවෝ හැමෝටම. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්නේ ගොඩක් රසවත් චීස් නූඩ්ස් එකක් ලාභයට ගෙදරදීම හදාගන්න කොහොමද කියලා. ඉතින් යාළුවනේ මේ විදිහට හදාගත්තොත් ඇත්තටම කඩෙන් ගෙනාවටත් වඩා රසට අපිට මේක හදාගන්න පුළුවන්. අපි නම් බලමු කිසිම කෘත්‍රිම රසකාරකයක් දාන්න නැතුව සුපිරියටම මේක හදාගන්න කොහොමද කියලා. මම මුලින්ම මේ විදිහට නූඩ්ස් එක හදාගන්න ඕක එක රත් කරගෙන ඒකට තෙල් ටිකක් දාලා තෙල් එක්ක ආයෙ මේක හොඳින් රත් කරගන්නවා. මේ විදිහට කරගත්තන් පස්සේ නූඩ්ස් එක මේක ඇලින්නේ නැති වෙන්න අපිට මේක හදාගන්න පුළුවන්. ඔයාලත් ඔයාලා නූඩ්ස් එක හදාගන්න භාජනේ මේ විදිහට ලෑස්ති කරගන්න. ඊට පස්සේ මම මේකට තලාගත්ත ඉංග්‍රීසි සුදු ලුණු එක්ක බිත්තරයක් එකතු කරගන්නවා. ඉතින් මේකට බිත්තර ගන්නකොට මම හැමදාම කියනවා වගේ චරිත හොඳ කිකිලියක්ගේ බිත්තර ගන්න. එතකොට ලඩක් නැතුව අපිට මේක හදාගන්න පුළුවන්. බිත්තරේ දාගත්තන් පස්සේ ඒක ටිකක් හොඳින් කර වෙනකන් බෙද ගන්න. අපි සාමාන්‍යයෙන් ෆ්‍රයිඩ් රයිස් වල නම් බත් එකත් එක්කම තමයි බිත්තරේ රත් කරගන්නේ. හැබැයි නූඩ්ස් වලදී එහෙම ඕන නැහැ. ඊට පස්සේ මම මේකට කපාගත්ත ආම මිරිස්, ඒ වගේම කැරට්, ඊට අමතරව ගෝවා ටිකක් එකතු කරගන්නවා. බිත්තරේ දාගත්තන් පස්සේ ලිපේ ගින්දර ටිකක් වැඩි කරගෙන බිත්තරේ හොඳින් බැදුනන් පස්සේ ගින්දර අඩු කරලා මේ එළවලු ටික රත් කරගන්න. එළවලු ටික සාමාන්‍ය විනාඩියක් දෙකක් විතර රත් වුණාම ඇති. මම මේ නූඩ්ස් එකට බැදපු බිත්තරේකුත් තියාගන්න හින්දා මෙතනදී එක බිත්තරේ දාගත්තේ. ඔයාලට කැමති විදියකට ඒකත් අඩු වැඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදියට චීස් ඒ වගේම කිරි පිටි එකතු කරගන්නවා. මේ දෙක එකතු කරගෙන මේක හොඳින් ආයෙ කලවම් කරගන්න ඕන. සාමාන්‍යයෙන් චීස් කොත්තුවකදී මේකට එකතු කරගන්නේ ෆ්‍රෙෂ් මිල්ක් උනාට මම මේකට දාගන්නේ කිරි පිටි. කිරි පිටි දාගත්තන් පස්සේ නූඩ්ස් එක චබ්බ වෙන්නේ නැති වෙන්න අපිට හදාගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ගින්දරේ විනාඩියක් විතර මේ චීස් එක රත් කරගත්තන් පස්සේ මම මේකට කෑලි මිරිස්, ගම්මිරිස් කුඩු සහ ලුණු කුඩු එකතු කරගන්නවා. එකතු කරගෙන ආයෙ තප්පර 30ක් විතර මේක හොඳින් කලවම් කරගන්න ඕන. සාමාන්‍යයෙන් අපි චීස් රයිස් එක හදපු විදිහටම තමයි මේකත් හදාගන්න තියෙන්නේ. ඉතින් චීස් රයිස් එක හදපු කට්ටිය දන්නවා ඒක මොන තරම් රසක් තියෙන රයිස් එකක්ද කියලා. දැන් මම මේකට බෙදගත්ත චිකන් ටිකක් එකතු කරගන්නවා. මේ දේවල් ඔයාලට කැමති විදිහකට අඩු වැඩි කරගන්න පුළුවන්. අවශ්‍ය ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් මේ වීඩියෝ එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. එතනින් අරගන්න. ඊට පස්සේ මම මේකට තඹගත්ත නූඩ්ස් ටිකක් එකතු කරගන්නවා. ඒ වගේම මේකට ඔයාලා ගාව තියෙනවා නම් සෝයා සෝස් සහ ඔයිස්ටර් සෝස් දාගන්න. ඉතින් මම ඔයාලට රෙසිපි එක දීලා තියෙන්නේ ග්‍රෑම් 500ක නූඩ්ස් වලට. ඒක 5 දෙනෙක්ට ගොඩක් හොඳින් රස බලන්න පුළුවන්. ඔයාලා මේ නූඩ්ස් එක තඹගනිද්දි ඒ වතුර එකට තෙල් ටිකක් සහ ලුණු ටිකක් දාගෙන තඹගන්න. එතකොට මේ විදියට ඇලෙන්නේ නැති වෙන්න අපිට නූඩ්ස් එක හදාගන්න පුළුවන්. ඒකරත් සමහර නූඩ්ස් ඇලෙන්න බලනවා. ඒ හින්දා හොඳ වෙළඳ නාමයක් බලලා ඔයාලට ගැලපෙන විදියට ඒ නූඩ්ස් එක අරගන්න. මේක හොඳින් රත් කරගත්තන් පස්සේ මම මේකට ලීක්ස් ටිකක් එකතු කරගන්නවා. මේකට නූඩ්ස් ටික දාගත්තන් පස්සේ වැඩි ගින්දරේ තමයි අපි මේ ටික රත් කරගන්න ඕන. ඒ රත් කරගෙන තමයි අපි මේ විදියට ලීක්ස් එකතු කරගන්නේ. මේ විදිහට ලීක්ස් අන්තිමට දාගන්නේ ඒකේ ලස්සන කොළ පාට පරිස්සම් කරගන්න ඕන හින්දා. ඉතින් ඒ වගේම තමයි නූඩ්ස් එක කැඩෙනවට අකමැති අය මේ වගේ පරිස්සමෙන් මේක කලවම් කරගන්න. ලීක්ස් දාලා තව විනාඩි දෙකක් විතර වැඩි ගින්දරේ රත් කරගත්තන් පස්සේ මම මේක ලිපෙන් අයින් කරගන්නවා. ඉතින් යාළුවනේ හැමදේම අවශ්‍ය ප්‍රමාණයන් ටික මම කලින් කිව්වා වගේ මේ වීඩියෝ එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් මේ දේවල් ටික අරගන්න. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපි ගොඩක් රසට, සුවඳට, ඒ වගේම ලාභයට හදාගත්ත අපේ සුපිරිම චීස් නූඩ්ස් එක. ඇත්තටම කියලා වැඩක් නැහැ. සුපිරිම රසයක් තියෙනවා. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. තවත් රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්. හැමෝම පරිස්සමින් ඉන්න. හැමෝටම බුදු සරණයි. දීපීට.